අපි දැන් ඉදිරිපත් කරන්න යන අලුත් නව රැකීරක්ෂා පනත යටතේ. ඒකේ අපි ගෘහ සේවය ඇතුළත් කිරීම මගින් ගෘහ සේවයට සේවක අර්ථසාධක අරමුදල් සහ සේරක භාරකාර අරමුදල් ගෙවීමටත් පියවරගෙන තිබේ කියලා ලියලවල තියෙනවා. මේක ඉතිහාසයේ ගියපු concept එකක්. අපි dignity of labor කියන අලුත් ඒ අයට ගරුත්වයක් ලබා දීමේ අවශ්‍යතාවය හැටියට මේ වගේ ක්ෂේත්‍ර ගණනාවක් දැනට අපි කියනවා. එම ඕස්ට්‍රේලියාවේ ගියාම එහේ තනකොළ කපන කෙනත් වාහනෙන් ඇවිල්ලා ඇඳුම ඇඳගෙන වැඩේ කරලා යනවා. කතාව විතරයි කියන්නේ ඒවා කොහොමද කරන්න කියලා කතා කරන්නේ. මොකද අපි පිටිපස්සේ තුන්වෙනි පේලිය වල ඉඳලා කතා කරපු අයනේ. ඒකනේ පිළිගන්න බැරි පිටිපස්සේ තුන්වෙනි පේලිය ඉඳලා ආණ්ඩු බාර ගන්න කිව්වම කරන්නේ නැතුව ඒකේ රටවල් වල ගිහිල්ලා කේලම් කිය කී ඉන්නේ. එතකොට මේ හැම ක්ෂේත්‍රයක්ම අපි ඒ ඒ ක්ෂේත්‍රවල එයාගේ වෘත්තීය සෞඛ්‍ය ආරක්ෂාව මොකද්ද වෙන්න ඕනි, ඒ අයගේ නිපුණතා මට්ටම මොකද්ද වෙන්න ඕනි කියලා හදලා ඒ අයට ලයිසන් දෙන සිස්ටම් එකක්. ඒ කියන්නේ යාට ප්‍රැක්ටිෂනර් ලයිසන් එකක් සියලු ක්ෂේත්‍රවලට අපි හඳුන්වා දෙන්න යනවා. එතකොට ගෘහ සේවයට මේ සියලු ක්ෂේත්‍රවලට සිකියුරිටි වෙන්න පුළුවන්, ස්පාවර්ක වෙන්න පුළුවන් ඕනම කෙනෙකුට ඒ ලයිසන් එක දෙනවා. සහ ඒගොල්ලන්ගේ කවුන්සිල් එකක් කරහා තමයි ඒක යාවත්කාලීන කිරීම වාර්ෂිකව සිද්ධ කරන්නේ. වෘත්තීය පුහුණු අධිකාරිය ඒ සම්බන්ධයෙන් අපිත් එක්ක සාකච්ඡා කරලා ඒ කටයුතු ක්‍රියාත්මක කරනවා. ඒ වගේම අපි මේ ක්ෂේත්‍රවල අයව නියාමනය කරන්න අපේ අලුත් රැකීරක්ෂා පනතටත් මේක ඇතුළත් කරලා තිනවා. ඒ බලය රැකීරක්ෂා පනතට ඇතුළත් කරගෙන මේ හරහා මේ සියලුම කාන්තාවන්ට ඒ වගේම මේ අනෙකුත් ක්ෂේත්‍රවලටත් සියලු දෙනාම සේවයේ යොදවා ගන්නවා නම් ඒ අයට EPF ETF ගෙවන්න වෙනවා. මෙතනින් එහාට ගෘහ සේවයේ යොදවා ගන්න නෙවෙයි, පයිප්ලාස් කෙනෙක්ගෙන් වැඩගත්තත් එහෙම නැත්නම් වෙන ඕනෑම ක්ෂේත්‍රයක මේ අපි කියන වෙනත් ක්ෂේත්‍රවල ඒ කියන්නේ විධිමත් අවිධිමත් ක්ෂේත්‍රවල වැඩ කරන සියලු දෙනාම මින් ඉදිරියට EPF ETF ගෙවලා තමයි සේවයට ගන්න පුළුවන් වෙන්නේ ඕනෑම පුද්ගලයෙකුට. ගෘහ සේවයටත් එහෙමමයි. ගෘහ සේවයේ දෙන කාන්තාවන් සියලු දෙනාම ගෙදරක වැඩ කරනවා නම් ඔවුන්ගේ සෞඛ්‍ය සම්බන්ධයෙන් ඔවුන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් අපි නීති රීති ගෙන එනවා. ඒ වගේම ඔවුන්ට EPF ETF ගෙවලා ඒ සියල්ල යාවත්කාලීන කරලා වැඩපිළිවෙලක් අපි සංවිධානය කරලා තියෙනවා. ඒ කියන්නේ දැනට මේ රටේ මිලියන 2.4ක් පමණක් වෙන EPF ETF එකට දායක වෙන ප්‍රමාණය, සේවා නියුක්ත භාර අරමුදලට සෝ මේ අරමුදල් දෙකට දායක වෙන ප්‍රමාණය මේ රටේ අවිධිමත් ක්ෂේත්‍රයේ ඉන්න සියලු දෙනාට ක්‍රියාත්මක කරලා ඒ සියලු දෙනාටමත් ඒ අයගේ රැකියාවේ විධිමත්භාවය සහ ගරුත්වය ලබා දෙනවා වගේම ආරක්ෂාව සුබසාධනයත් සාධිත කරන්න අපි වැඩපිළිවෙල ක්‍රියාත්මක කරනවා.